රගනා. ඉතින් මේ වගේ අලුත් වැඩක් කරන්න හිතුනේ මොකද කාංචනා? පොඩි කාලේ ඉඳන් ආසාවෙන් හිටිය විදිහේ ක්‍රියේෂන් එකක් තමයි රංගනා කියලා කියන්නේ. ඉතින් මේක 6-8 song එකක්, මගේ පළවෙනි 6-8 song එක, ඩාන්ස් song එකක්, ඩාන්සර්ස්ලා 50ක් එක්ක කරපු. ඉතින් මං හිතනවා මේ song එක වයස් භේදයකින් තොරව ඕනම කෙනෙක්ට විනාඩි 3.5ක් වගේ කෙටි කාලයක් ඇතුළත විනාඩි 3.5ක් ෆිල්ම් එකක් අය බලන්න පුළුවන් සින්දුවක් මේක. අනේ බොහොම ස්තුතියි. හැමෝම හොඳට රස විඳී කියලා මං අනිවාර්යෙන්ම හිතනවා. කාංචනා මේකේ සිං කරන විතර නෙමෙයි ගයිස්, මේකේ ඩාන්ස් කරනවත් එක්ක. මං ඩාන්සින් වලට ගොඩක් ආදරය කරන කෙනෙක්. පොඩි කාලෙත් මුලින්ම හැදෑරුවේ ඩාන්සින්. ඉතින් මට දැන් අවුරුදු 26ක්. මේ ඒජ් එක මට හිතුණා මං ඒක කළ යුතුයි කියලා. අපි දවසින් දවස ඉස්සරහට යනකොට අපේ එනර්ජිස් වෙනස් වෙනවා. නමුත් මේ ඒජ් එකත් එක්ක මේ තියෙන එනර්ජි එකත් එක්ක මම හිතුවා මේ ප්‍රේක්ෂකයින්ට හොඳ අත්දැකීමක් වෙයි කියලා.